නගේ කාගේද මේ ගේ නගේ? ඒ ගේ මගේ. සගේ මේ ගේ ඇගේලු. අගෙයි තාම කාටවත් දීලා නෑ වගේ. ආ පූසාරියෝ දෙන්නෙක් වගේ. මට පේන්නේ ශාස්ත්‍ර කියන්න ලෑස්ති වෙනවා වගේ. ගෑනුන්ට ශාස්ත්‍රකාරයෙක් කිව්වොත් ඉහේ මලක් පිපෙනවා වගේ. පින් සිද්ධ වෙයි. අතින් ලං අල්ලන්න දෙන්න එපා නගේ. එහෙම වුණොත් දානවා මගේ ආදරේ බල්ලට. ඔයගොල්ලොත් ආවේ මගේ හිතේ ගේ බලන්න වගේ. මේ ගේ මගේ හිතට අගේ යැයි හැඟේ නම් මා අදම මුදල් දී ගනිමි නගේ. ගේ මගේ වුණාට පරාණ භුක්තිය අම්මගේ. සගේ එසේනම් අවසර ගත යුතුයි මැගේ මෝගේ. කාගේ? මෝගේ මෝගේ. දත් ටික ගලවනවා බොගේ. මොලේ අමාරුවක් තියෙනවද මැගේ? මොලේ අමාරු උඹේ ගෝලයාගේ. ගෝලයා කට හොඳ නෑ බොගේ. කට හොඳ නැත්තේ මගේ නෙවෙයි උඹගේ. උඹ ගෝලයාද මගේ මං ගෝලයාද බොගේ? මං ගෝලයා වුණේ කරුමෙට මගේ. නගේ වැරදි වචනයක් පිට වුණාද කටින් මොගේ? මෝගේ මොයි කියලා නැහැදිච්ච එකම මතක නෑ වගේ.